අද කාලේ මේ ළමයින්ගේ වියදම් එහෙම බලාගෙන මේ ගත කරන ජීවිතේ සුළු පටු නෑ නංගියේ. මට නම් තේරෙන්නේ නෑ. බබා ඕක ලියන්න හරියට. බබා ර ලියන්න ර. මෙයා නම් හොඳ ළමෙක් අනේ. වෙන ළමයි ඉන්නවා හරි දඟයිනේ නේද? නංගි මොනවද බොන්නේ? තේද කෝපිද මොනවා හරි හදන්නද? අක්කා කැමති එකක් හදන්න. බොන කොල්ලෝ 1000ක් නැත්තේ. නොබොන කොල්ලෙක් තමයි තුපිලි. කියන කියන එක කියනවා මේ ළමයා. අර පහුගිය දවස්වල තිබ්බේ අනේ අර වීඩියෝ එකක්. ඒක දැකලා ඔය අපි බලනවා. බලන්නකො මේ ළමයි මේ වයසේ වැරැද්ද. මං බොන්න මොන හරි අරගෙන එන්නම්. බබා පාඩම් කරනවද? කො බලන්න මොනවද ලියන්නේ කියලා. ආ ෂෝයිනේ. හෙලෝ. මේ මං කිව්ව නේද මට ආපහු ගන්න එපා කියලා. මල කරදරයක් නේ අනේ. මේ බුරෝ තොට මම කිව්ව නේද ආයෙ ගන්න එපා කියලා. තොට බොරුව. මේ තියෙන ඔය ෆෝන් එක. කෝ බලන්න බබා මොනවද ලිව්වේ කියලා. ආ මුකුත් ලියලා නෑනේ. ලියන්න බලන්න අයන්න. ආ. නැත්නම් අයන්න කියන්න ලියන්න බැරි නම් අයන්න කියන්න ලොවටම ඇහෙන්න. ඔයා කාටද ඒ නරක වචන කිව්වේ? හැම එකම කියන්න පුළුවන් කියන එක මේක පාඩමක් ඉගෙනුවම කියන්න බෑ. මොනවද මෙයා මේ කියෙව්වේ මෙච්චර වෙලා? දුව පාඩම් වැඩවලට හරි දක්ෂයි නේද? තො බොරුව. තො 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 බොරුවා. තො බොරුවා. තො අමු බොරුවා. බොරුවා. හි තො බොරුවා. බබා don't. බබා ස්කූල් එකේ කීය වසරේද? Grade 3 Girls High School, Mount Lavinia. මෙයා ගිය පාර ටර්ම් ටෙස්ට් එකකින් පළවෙනි අය නේද බබා? කෝ ටීචර් උගන්නපු ඩාන්ස් එක කරලා පෙන්නන්න මේ ආන්ටිට ලස්සනට අර ඉංග්‍රීසි එක මෙහෙම අර ඔයා ලස්සනට කරලා පෙන්නන්නේ. අනේ පුතේ කරලා පෙන්නන්නකෝ. කෝ හොඳ ළමයා හොඳ තෙමුණිනේ මගේ. තෙමුණිද නම? ඔව් තෙමුණි. තෙමුණි. ඔව් තෙමුණි පිපුණිකා. තෙමුණි තෙමුණිද නම ඔයාගේ? අම්මේ මේ ඇන්ටිගේ මූණ හරි ඇදයි නේද? ඔයා කිව්වා හලි. ඒ ඇන්ටිගේ මූණ වේලිලා. Don't බබා don't. තව මොනවාද පුතේ අම්මා කිව්වේ? ඔයා ඉන්ජෙක්ෂන් ගහලා සුදු වෙලා තියෙන්නේ කිව්වා. බබා don't. ඔයා අපේ ගෙදර ආවම පැත්ත පළාතක ඉන්න එපා කියලා අපේ තාත්තට හොඳටම බැන්නා අම්මා. අම්මා එහෙමත් කිව්වද? අපි ආයෙමත් දවසක මුණ ගැහෙමු නංගියේ. බොරුවා..